ආයුබෝවන් මගේ පුතාලා ඔන්න අපි අද මහාමායා දේවිය දුටු සිහිනය ගැන තමයි කතා කරන්න යන්නේ. කවුද මේ මහාමායා දේවිය කියන්නේ? කපිලවස්තු නුවර සුද්ධෝදන රජතුමාගේ අගබිසව තමයි මහාමායා දේවිය. එහෙම නැත්නම් මගේ පුතාලා දන්නවා අපේ සිදුහත් කුමාරයාගේ අම්මා තමයි මේ මහාමායා දේවිය කියලා කියන්නේ. ඇත්තටම පුතේ මහාමායා දේවිය ගොඩාක් පින්වත් සිල්වත් ඒ වගේම පුතේ හරිම කරුණාවන්ත කෙනෙක්. ඔන්න ඉතින් එක ඇසළ පෝය දවසක මහාමායා දේවිය සිල් සමාදන් වෙලා රාත්‍රී නිින්දට යනවා. ඉතින් මහාමායා දේවිය සිහිනෙන් ලස්සන හීනයක් දකිනවා පැටවුනේ. ඒ හීනය මොකක්ද කියලා ඔයාලා දන්නවද? ඔන්න ඉතින් දෙවිවරු 4 දෙනෙක් පුතේ දේවිය නිදාගෙන හිටපු යහන ඔසවාගෙන හිමාල වනයට යනවා. ගිහිල්ලා ලස්සන මල් පිපුණු සල් ගහක් යට දේවිය තියෙනවා. ඔන්න ඊළඟට මොකද වෙන්නේ? සුරංගනාවියෝ 4 දෙනෙක් දේවියව අනෝතත්ත විලෙන් නහවලා සුවඳ ගල්වා දිවසලු අන්දලා යහනක නිදි කරනවා. ඒ වෙලාවේදී පුතේ සුදු නෙළුම් මලක් සොඩින් අරගත්ත ඒ කියන්නේ හොඬ වැලෙන් සුදු නෙළුම් මලක් අරගත්ත සුදු ඇත් පැටියෙක් දකුණු ඇලයෙන් දේවියගේ කුසට ඇතුල් වෙනවා. මහාමායා දේවිය දකිනවා. පුතේ මේ හීන ගැන බමුණු පඬිවරුන්ගෙන් දේවිය ඇහුවට පස්සේ දේවියට දැනගන්න ලැබෙනවා පින්වත් පුතෙක් ලැබෙනවා කියලා.